අපේ පරණ නොකිය ෆෝන් පොළවේ කැවුවම පොළව කුඩු වෙනව මිසක් ෆෝන් එකට නම් මුකුත්ම වෙන්නේ නැහැ. ෆෝන් එක කොච්චර පාවිච්චි කරත් බැටරිය නම් බයින්නේ නැහැ. ඒත් අපි ස්මාර්ට් ෆෝන් වලට මාරුණාට පස්සේ උදේ ඉඳන් රැවෙනකම්ම බැටරිය පරිස්සම් කරගන්න වෙලා තියෙන්නේ බොහොම අමාරුවෙන්. අද අපි මේ කියන්නේ යන්නේ අන්න ඒ වගේ ඩග් ගාලා බහින ෆෝන් බැටරියට විසඳුම් ටිකක්. ඔයා මේ දේවල් කළොත් බැටරිය දවසකටත් වඩා තියාගන්න පුළුවන් වේවි. පළවෙනි කාරණය බ්‍රයිට්නස් අඩු කරගන්න. ෆෝන් එකේ වැඩිපුරම බැටරි බහින්නේ ස්ක්‍රීන් එකේ බ්‍රයිට්නස් වැඩි වුණාම. නිතර එළිය ඇවිදින කෙනෙක් නම් අවුවිදි ස්ක්‍රීන් එකේ පේන්නේ නැති නිසා තිර දීප්තිය වැඩි කරගත්තට ආයේ හෙවණකට ඇවිත් බලද්දී ෆ්ලෑෂ් රයක් තරම් සැරට ස්ක්‍රීන් එකෙන් එළිය විහිදෙනවා. මේ කාණට බ්‍රයිට්නස් එක තියෙනකොට බොහොම ඉක්මනින් බැටරි බහිනවා. මේ නිසා අවුබිදි ෆෝන් එක පාවිච්චි කරන එක අඩු කරලා හෙවණකට ගියපු වෙලාවක මැසේජ් එක ටයිප් කරන්න පුළුවන් නම් අඩු තිර දීප්තියකින් වැඩි කාලයක් ඉන්න පුළුවන්. බ්‍රයිට්නස් වල ඔටෝ කියලා ෆීචර් එකක් ෆෝන් එකේ තියෙනවා නම් ඒක ඔෆ් කරලා මැනුවලිම තිර දීප්තිය අඩු වැඩි කරගන්නට පුළුවන් නම් තව චුට්ටක් බැටරිය ඉතිරි කරගන්නත් පුළුවන්. 50%කට වඩා එළිය වැඩි නොකර ඉන්න පුළුවන් නම් තමයි වැඩිපුරම වාසිදායක වෙන්නේ. දෙවැනි කාරණය GPS ඔෆ් කරන්න. ඔබ නිතර මැප්ස් පාවිච්චි කරන්නේ නැත්නම් GPS හෙවත් චන්ද්‍රිකා තුනකට සම්බන්ධ වෙලා අපි පෘථුවිය මත ඉන්න ස්ථානය හඳුනා ගන්නා සේවාව අවශ්‍ය වන්නෙම නැති තරම්. අලුත් ෆෝන් වල නම් ෆොටෝස් ගනිද්දි ඒ ෆොටෝ එක ගත්ත තැන සේව් කරගන්නටත් GPS වල උදව්ව ගන්නවා. ඔබට ඒ අවශ්‍ය නැත්නම් හැකි හැම අවස්ථාවකදීම GPS ඔෆ් කරගෙන ඉන්න බලන්න. එතකොට බැටරිය ගොඩාක් ඉතුරු වේවි. මේක ඔන් ඔෆ් කරන්න පුළුවන් බටන් එකක් නොටිෆිකේෂන් බාර් එක පහළට ඇද්දාම එන උඩ මෙනු එකේ තිබෙනවා. 4G වෙනුවට 3G පාවිච්චි කරන්න කියන එක තමයි තුන්වෙනි කාරණය. ෆෝන් එකේ 4G තිබෙනවා නම් සහ ඔබ ගිගාබයිට් තරම් ලොකු ෆයිල් ඩවුන්ලෝඩ් කරන්නේ නැත්නම් ඒක ඔෆ් කරලා බැටරිය ගොඩාක් ඉතුරු කරගන්න පුළුවන්. 4G දැම්මම බ්‍රවුස් කරන්න, Facebook යන වේගය වැඩි වුණත් 3G වලින් හොඳටම ඒ වැඩේ කරගන්න පුළුවන්. මොකද මේ වෙද්දි ගොඩක් තැන්වල 4G වලට වඩා 3G තියෙන නිසා ෆෝන් එකට සිග්නල් සර්ච් කරන්න මහන්සි වෙන්න ඕමනා වෙන්නේ නැහැ. මේක කරන්න ෆෝන් එකේ සෙටින්ග්ස් වලට ගිහින් මොබයිල් නෙට්වර්ක් වල ප්‍රිෆර්ඩ් නෙට්වර්ක් ටයිප් එකෙන් 3G only හෝ WCDMA only කියන එක තෝරන්න. එතකොට 4G හෝ LTE සර්ච් නොකර තියෙන 3G ටිකෙන් උපරිම ප්‍රයෝජන ගන්නත් පුළුවන්. ඒ වුණාට 3G වත් නැති ඉතාමත් දුෂ්කර පළාතකට ගියොත් 2G only කියන එකට හෝ කලින් තිබුණු 4G, 3G එමත් නැත්නම් 2G සියල්ලම පාවිච්චි කරන්න පුළුවන් මොඩ් එකට දාගන්න. හතරවෙනි කාරණේ විදිහට අපි කියන්නේ ගේමින් සහ වීඩියෝ බලන එක අඩු කරන්න කියලා. ෆෝන් එකේ ප්‍රොසෙසින් පවර් එක ගොඩක්ම යූස් වෙන දේවල් තමයි ගේම් ගහන එක සහ වීඩියෝ බලන එක. මේ දෙකම නිසා ෆෝන් ස්ක්‍රීන් එක ඔන් එකේ තිබෙන වෙලාව ඩේටා පාවිච්චිය සහ ඊට වැය වෙන බැටරි ප්‍රමාණය ග්‍රැෆික් ප්‍රොසෙස් කරන්න යන වෙලාව බැටරිය වගේ හේතු නිසාවෙන්ම ගොඩක් බැටරිය බැහැලා යනවා. මේ නිසා චාර්ජ් කරන්න ළඟපාත තැනක් නැති වෙලාවට ටිකක් ඉවසලා ගේම් නොගහ වීඩියෝ නොබල ඉන්න පුළුවන් නම් තමයි හොඳ. කම්මැලිම නම් ඉතින් ස්ක්‍රීන් එක ඕෆ් එකේ තියාගෙන හෙඩ්සෙට් එක ගහලා සින්දුවක් අහන්න. හැබැයි බ්ලූටූත් හෙඩ්සෙට් එක පාවිච්චි නොකර ඉන්න පුළුවන් නම් බ්ලූටූත් ඕෆ් කරලා තියාගෙන ඒකට යන බැටරියත් ඉතිරි කරගන්න පුළුවන්. පස්වෙනි කාරණේ විදිහට අපි කියන්නේ පවර් සේවිං මොඩ් එක යූස් කරන්න කියලා. ඉස්සර ෆෝන් එකේ බැටරිය පරිස්සම් කරගන්න ජොයිස් ඩිෆෙන්ඩර් වගේ තෙවන පාර්ශ්වීය ඇප්ස් පාවිච්චි කරන්න සිද්ධ වුණත් දැන් අලුතින් එන ගොඩක් ෆෝන්වල ෆෝන් එකෙන්ම දෙන බැටරි සේව එකක් තියෙනවා. මෙවයින් නිතර බැටරිය පාවිච්චි කරන ඇප්ස් අපිට පෙන්වනවා වගේම අපි නිතර පාවිච්චි නොකරන ඒවා පසුබිමින් ධාවනය වෙන එකත් නවත්වා දමනවා. මේකෙම තිබෙන තවත් පහසුකමක් තමයි පවර් සේවිං මොඩ් එක. සමහර ෆෝන්වල අල්ට්‍රා පවර් සේවිං කියලා ස්මාර්ට් ෆෝන් එක පරණ ෆෝන් එකක් වගේ කරලා කෝල් ගන්න, ඒ වගේම මැසේජ් ටයිප් කරන්න පුළුවන් විදිහට හදලා දීලා බැටරිය ඉතුරු කරලා දෙනවා. ෆෝන් එකේ 50%ක් වගේ වෙද්දි දැන්ම චාර්ජ් කරගන්න chance එකක් ලැබෙන්නේ නැහැ කියලා දන්වනවා නම් පවර් සේවි මොඩ් එක දාගන්න. ඉතින් මේ තොරතුරු ගැන ඔයාලගේ අදහස් මතක ඇතුව අපිට කමෙන්ට් කරන් යන්න. තව ඔයා දන්න මේ වගේ ටිප්ස් ගැනත් කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඉදිරියෙන් තියෙන bell icon එක click කරලා යන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම සුබ දවසක්. අලුත් video එකකින් නැවත හමු වෙමු.